ආයුබෝවන් සුබ දවසක් වේවා හැමෝටම. අද පුරුදු විදිහටම මොබිමින් හැ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ අපි ගෙදර නිතරම පාවිච්චි කරන උපකරණයක් ගැන. විදුලි කේතලය පාවිච්චි කරන විදිහ සහ අපි කරන යම් අතපසුවීම් වැරදි වගේ දේවල් කොහොමද බලපාන්නේ සහ ඒවා නොකර හිටපුවම අපිට අත් වෙන ප්‍රතිලාභ මොනවද කියන එක ගැන තමයි මම අද මේ වීඩියෝ එක කියන්න යන්නේ. එහෙමනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වීඩියෝ එකට යමු. ඔයාලා හැමෝම දැකලා තියෙනවා, දන්නවා විදුලි කේතලයක් මෙන්න මේ වගේ උපකරණයක්. තේ හදන්න වතුර එකක් උණු කරගන්න ඕන නම් පහසුම ක්‍රමය තමයි විදුලි කේතලයක් පාවිච්චි කරන එක. ඉතින් මේ විදුලි කේතලයක් පාවිච්චි කරද්දී මුලින්ම අපි දැනගන්න ඕන විදුලි කේතලයක විදුලිය වැය වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් විදුලි කේතලයකට සාමාන්‍ය අනිකුත් උපකරණ හා සාපේක්ෂව බලද්දී වැඩි විදුලියක් වැය වෙනවා. ඒක සාමාන්‍ය ක්‍රමය. ඒ කියන්නේ විදුලිය කියන්නේ ශක්ති ප්‍රභවයක්. එතකොට මේ ශක්ති ප්‍රභවය අපි විවිධ ශක්තියින් බවට පරිවර්තනය කර ගැනීමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් අපි විදුලිය කියන ශක්ති ප්‍රභවය ආලෝකය බවට පරිවර්තනය කර ගන්නවා. ඒ වගේම තාපය බවට පරිවර්තනය කර ගන්නවා. ඒ වගේම චුම්බක බවට පරිවර්තනය කර ගන්නවා. මේ එක එක පරිවර්තන තුලින් අපි තවත් යම්කිසි කාර්යයක් ඉටු කර ගැනීමට හැකියාව තියෙනවා මේ විදුලිය තුලින්. ඉතින් මේකෙදි අපි විදුලි කේතලයක් භාවිතා කරලා වතුර උණු කරගද්දී අපි විදුලිය පරිවර්තනය කරගන්නේ තාපය බවට. ඉතින් මම අර කලින් කියපු විදිහටම තාපය බවට විදුලිය පරිවර්තනය කර ගැනීමේදී අනිත් දේවල් වලට සාපේක්ෂව වැඩි විදුලි බල ප්‍රමාණයක් වැය වෙනවා. ඉතින් ඒක නිසා විදුලි කේතලයකට යන විදුලිය සාපේක්ෂව ටිකක් වැඩි. හරි. අපි බලමු විදුලි කේතලයක කොහොමද විදුලි කේතලයක් නිර්මාණය කරලා තියෙන්නේ කියලා. විදුලි කේතලයක් වගේම ගොඩාක් වෙලාවට තාපය නිෂ්පාදනය කරන, තාපය උපදවන උපකරණ වලට අපි නික්‍රෝම් කියන කම්බි තමයි යොදාගන්නේ. නික්‍රෝම් කම්බි වලින් තමයි මේ තාපය උපදව ගන්න පහසුම ක්‍රමය. ඒ කියන්නේ නික්‍රෝම් කම්බි කියන්නේ අධික ප්‍රතිරෝධයක් සහිත කම්බි විශේෂයක්. ඉතින් මේ කම්බි එක දෙකෙලවරට පේස් සහ නියුට්‍රල් එහෙම නැත්නම් සජීවී සහ අජීවී අග්‍රය දුන්නාම මේ කම්බියේ තියෙන ප්‍රතිරෝධීතාවය නිසා ෂෝට් වීමක් එහෙම නැත්නම් කෙටි පරිපත වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වෙනුවට මේ කම්බිය හරහා ධාරාව ගලාගෙන යද්දී අධික ලෙස මේ කම්බිය තාපයට වාජනය වෙනවා, උෂ්ණත්වය පිට කරනවා. ඉතින් මේ කම්බි දඟරයක් තමයි මෙන්න මේ විදිහට හදලා මේ හීටර් එක යට පතුලේ තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මේ කොටස ඇතුලේ, මේ හීටරේ ඇතුලේ මේ තියෙන කොටස හදලා තියෙන්නේ නික්‍රෝම් කම්බි දඟරයක් මැදි වෙන විදිහට. ඉතින් මේ හීටර්ස් ගද්දී මූලිකවම ප්ලාස්ටික් ආවරණය සහිත හීටර්ස් තියෙනවා. ඒ වගේම මේ විදිහට ලෝහමය ආවරණයක් සහිත කේතල තියෙනවා. හැබැයි මේ කොයි විදිහට ආවත් අපි මේ අල්ලන කොටස ප්ලාස්ටික් වලින් හදලා යවන්නේ මෙයාලා. හේතුව තමයි විදුලිය මේක සංනායකයක්. මේක දිගේ විදුලිය යන්න පුළුවන් මොනෑම හේතුවකින් හරි මේකේ එලිමන්ට් එක මේ පිටත ආවරණයට සංවෘත වෙලා තිබුණොත් අපිට මේ පිටතාවන්ට කරන්ට් එක આવොත් වදින හින්දා තමයි, මේක වතුරත් එක්කලා තියෙන හින්දා තමයි මේ විදිහට යවන්නේ. ඒ වගේම මේ විදුලි කේතලයක මෙතන සම්බන්ධ කරන කනෙක්ටර් එක ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තියෙනවා මේ කනෙක්ටර් එක. ඒ වගේම මේකට මෙන්න මේ විදිහේ බේස් එකක්, පාදම කොටසක් එනවා වයර් එකක් එක්කලා. මේ වයර් එකත් එක්කලා. එතකොට අපි මේ වයර් එක ප්ලග් කෙරුවට පස්සේ මූලිකවම විදුලිය සැපයුමෙන්නේ මෙන්න මෙතනට. ඔයාලට පේනවා ඇති මේක ඇතුලේ පටි තුනක් තියෙනවා. පිත්තල වලින් හදපු පේස්, නියුට්‍රල් සහ අර්ත්. මෙන්න මේ දාර 1 2 සහ මෙන්න මේ මැද
කොටසේ තමයි ඒ තුන තියෙන්නේ. ඉතින් මේකෙදි මූලිකවම වෙන්නේ මේ වයර් එක කෙලින්ම කේතලයට සම්බන්ධ වුණොත් අපි මේ කේතලය පාවිච්චි කරද්දී අපිට මේ කේතලේ අරගෙන යන්න බෑ. හිතන්න අපි ප්ලග් එකකට ගහලා දිනවා. ඊට පස්සේ අපි මේ කේතලේ එළියට අරගද්දී මේ විදුලිය විසන්ධි වුණාට පස්සේ අපිට මේක ඕන තැනකට ගෙනහිල්ලා පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට තමයි මෙහෙම පාදමයක් එක්කලා මේක එන්නේ. ඉතින් මෙන්න මේ මෙතන තියෙන ලෝහ පිත්තල වලින් හදලා තියෙන මෙන්න මේ කොටසට තමයි මේ කොටසේ තියෙන පිත්තල කොටස සම්බන්ධ වෙලා විදුලිය මේක ඇතුළට ගමන් කරන්නේ. අපි මූලික වශයෙන්ම මේ හීටරේ අර පාදම කොටස ප්ලග් කරලා ඉවර වෙලා මේ හීටරේ අපි ඔන් කරුවට පස්සේ මේ ස්විච් එකෙන් මෙන්න මේ ලයිට් එක පත්තු වෙනවා. ඔන් කරුවට පස්සේ ඒත් එක්කලම ජලය ජ්වලට උෂ්ණත්වයට එහෙම නැත්නම් නටන උෂ්ණත්වයට පත්වීමේ ක්‍රියාවලිය ආරම්භ වෙනවා. ඊට පස්සේ මේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100ක උෂ්ණත්වයට නටන උෂ්ණත්වයෙන් එහාට ගියාට පස්සේ මේ කේතලයේ තියෙන හුමාලය සහ උෂ්ණත්වය ඉහළ යෑම නිසා මෙන්න මේ විදිහේ තර්මල් ස්විච් එකක් මගින් මේකේ පරිපථය විසන්ධි කිරීමක් සිද්ධ වෙනවා නියමිත උෂ්ණත්වයට මේ වතුර ආවට පස්සේ. එතකොට මේ ස්විච් එක ඔයාලට මේ පේන ස්විච් එකෙන් තමයි නියම උෂ්ණත්වයට වතුර මට්ටම නටන උෂ්ණත්වයට ආවට පස්සේ ඒ උෂ්ණත්වය මේකට දැනෙලා මේකේ තියෙන ද්විලෝහ පටියක් ඒකට අපි කියනවා බයිමෙටල් තර්මෝඩිස්ක් කියලා. ඒ කියන්නේ මේක පටි දෙක ඇත්තටම කියනවා නම් මේක ලෝහ වර්ග දෙකකින් තමයි මේක හදලා තියෙන්නේ. එතකොට එක ලෝහයක් ප්‍රසාරණය වෙන ප්‍රමාණය අනිත් ලෝහයට වඩා ඉක්මන්. එතකොට මේ ඉක්මන් හින්දා තමයි මේක එක පැත්තකට නැවිලා මේ තියෙන ස්විච් එකේ තියෙන ද්විලෝහ පටිය එක පැත්තකට නැමිලා මේ පරිපථය විසන්ධි කරන්න අවශ්‍ය උෂ්ණත්වයට ආවට පස්සේ. ඒ ගැන මම ඉදිරියේදී වීඩියෝ එකක් කරන්න. ඉතින් එතකොට මේ විදිහට තමයි මේක විසන්ධි වෙන්නේ. එතකොට අපි විදුලිය මම කිව්වා වගේ මුලින් මේ හීටරයකට වැඩිපුර විදුලි ප්‍රමාණයක් වැය වෙනවා. මේ විදුලිය පිරිමසා ගැනීම සඳහා අපිට කරන්න පුළුවන් යම් කිසි දෙයක් තියෙනවා. ඒ දේ තමයි අපි හිතමු අපිට ඕන එක තේ කෝප්පයක් හදාගන්න. හැබැයි අපි මේක පුරවලා වතුර එකක් ගහලා දැම්මොත් මේක නටන උෂ්ණත්වයට එන්න යන කාලය ඉතාමත් වැඩි. එක කෝප්පයක් අපිට හදාගන්න අපි කෝප්ප එකමාරක් වතුර ප්‍රමාණයක් දානවා මේ හීටරේට. එතකොට මේක නටන උෂ්ණත්වයට එන්න ඒ වගේම නියමිත උෂ්ණත්වයට එන්න ගත වෙන කාලය විනාඩි 3ක් කියලා. මේක අපි පුරවලා දැම්මොත් අපිට මේකට එනවා විනාඩි 7ක්. ඒ කියන්නේ අපි අර පාවිච්චි කරන අපිට අවශ්‍ය වතුර ප්‍රමාණය ලබා ගන්න අපි වැඩිපුර වතුර ප්‍රමාණයක් පාවිච්චි කරලා වැඩිපුර කාලයක් අපි මේ උපකරණයේ ක්‍රියාත්මක තත්ත්වයේ තියාගන්නවා කියලා කියන්නේ අපිට එකට එකක් විදුලි බිල වැඩිපුර වැය වෙනවා. හැබැයි අපිට පුළුවන් හීටරයක් පාවිච්චි කරද්දී උණු වතුර ෆ්ලාස්ක් එකක් පාවිච්චි කරලා එකවර වතුර වැඩි ප්‍රමාණයක් උණු කරලා ෆ්ලාස්ක් එකක දාලා නැවත පාවිච්චි කරද්දී අපිට මේ යන වියදම අඩු කරගන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍යතාවයේ තියෙන ප්‍රමාණයට වතුර මේ හීටරින් රත් කරගන්න කෙනුත් අපිට පුළුවන් විදුලි බිල පොඩ්ඩක් හරි අඩු කරගන්න. හැබැයි තව දෙයක් තියෙනවා මේ හීටරයක් පාවිච්චි කරද්දී අනිවාර්යෙන්ම හීටරේ මේ එලිමන්ට් එක වැහෙන්න විදිහට සාමාන්‍ය ප්‍රමාණයක් වතුර දාන්න ඕන. මොකද මොනම හේතුවකදී හරි මේ වතුර නැතුව මේ හීටරේ ඔන් කරලා තිබ්බොත් අපි මේක මේ එලිමන්ට් එක එහෙම නැත්නම් මේ නික්‍රෝම් කම්බිය දැවී යාමකට ලක් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා වතුර පාවිච්චියේදීත් අපි සාමාන්‍ය වතුර ප්‍රමාණයක් පාවිච්චි කරන්න ඕන. හොඳම දේ තමයි අපි උණු වතුර බෝතලයක් පාවිච්චි කරලා වතුර එකපාර අපි වතුර උණු කරලා උණු වතුර බෝතලයට දාලා නැවත පාවිච්චියට ගන්න පුළුවන් එක තමයි අපිට විදුලි බිල ඉතුරු කරන්න පුළුවන් එක දෙයක්. ඒ වගේම තමයි මේකේ ආරක්ෂාව පැත්ත ගත්තාම අර මම කලින් කිව්වා වගේ මේක ප්ලාස්ටික් සහ ලෝහ ආවරණ වලින් එනවා මේ හීටර්ස්. ඒ වගේම මේ විදිහට යටින් සම්බන්ධ වෙන සහ මෙතනින් සම්බන්ධ වෙන මේ වලට පේනවා මේ කනෙක්ටරයක් උඩ මේ මම දාලා තියෙන රූප සටහනේ තියෙන විදිහට මෙන්න මේ කෙරවලේ සම්බන්ධ වෙන විදිහේ කනෙක්ටරයකුත් මේකට එන වෙලාවල් තියෙනවා.
හැබැයි මේ මොනම කනෙක්ටරයක් ආවත් අපි දැනගත යුතු එක දෙයක් තියෙනවා. මේ උපකරණයට භූගත විදුලි සැපයුම අනිවාර්යයෙන්ම ලබා දිය යුතුමයි. හේතුව තමයි මේක වතුරත් එක්කලා තියෙන උපකරණයක්. ඒ වගේම මේකේ අපිට ආවරණයට විදුලි සැපයුම ලැබුණොත් ආවොත් කෙනෙකුට සිද්ධ වෙන්න පුළුවන් හානියක් තියෙනවා. ඉතින් ඒ හින්දා හැම වෙලාවෙම හීටරයක් පාවිච්චි කරද්දී 3 pin plug top එකක් plug base එකක් පාවිච්චි කරන්න වගේ බලා ගන්න ඕන. ඒත් එක්කලම නිවස විදුලි රැහැන් අදිද්දී එහෙම නැත්නම් වයරින් කරද්දී අපි නිවැරදි ක්‍රමයට හරියට earth wire එක සම්බන්ධ කරලා ගෙදර විදුලිය අපි වයරින් කරගෙන තියෙන්න ඕන. ඒ වගේම තමයි මේ හැම හීටර් එකකම තියෙනවා කොච්චර වොට් ගාණක් මේ හීටර් එකට ගන්නවද කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට ගණනය කරගන්න පුළුවන් කොච්චර පොයින්ට් ගාණක් කොච්චර විදුලියක් ඔයාලට වැය වෙනවද කියලා. සාමාන්‍යයෙන් කිලෝවොට් එකක් එහෙම නැත්නම් වොට් 1000 කිලෝවොට් එකක් පැයක් ඇතුළත පාවිච්චි කරපුවාම අපිට එක පොයින්ට් එකක් එනවා. එතකොට ඔයාලා ඒකෙන් හදාගන්න පුළුවන් ඔයාලට හීටර් එකට අපි හිතමු වොට් 2500ක හීටරයක් කියලා. එහෙම වුණොත් වොට් 2500ක් කියලා කියපුවාම කොච්චර පොයින්ට් ගාණක් ඔයාලට දවසකට එනවද? දවසකට ඔයාලා හීටර් එක කොච්චර පාවිච්චි කරනවද කියන එක මත ඔයාලට හදාගන්න පුළුවන් සරල අවබෝධයක් ගන්න පුළුවන්. ඔයාලට පොයින්ට් කීයක් අමතරව මේ උපකරණය හරහා එකතු වෙනවද කියලා. ඉතින් හීටර් එකට ලොකු කරන්ට් එකක් යනවා සාමාන්‍යයෙන්. ඉතින් මම කියන්නේ අර මම කලින් කිව්ව විදිහට ඔයාලා හීටරේ පාවිච්චි කරනවා නම් එකපාර වතුර උණු කරලා බෝතලයකට දාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන ප්‍රමාණයට විතරක් වතුර පුරවලා මේ දේ රත් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට අවබෝධයක් ලැබෙන්නේ නැති මේ වීඩියෝ එකෙන් කියලා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්කලා රැඳිලා ඉන්න කියලා මම ආරාධනා කරනවා. එතකොට මම දාන වීඩියෝ එසැනින් ඔයාලට නැරඹීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙච්චරක් දවස් මාත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. නැවතත් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම ජය වේවා. සුබ දවසක්.